समन्त चक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्कदं धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो अयं भदन्ता धम्मस्सवनकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो සම්මාසංබුද්ධස්ස සුභාසිත භාසීති ආනන්ද මහත්තයාගේ උපන්දිනේ ලු ඒක 60 ලු මට 61යි ලු එතකොට මට මල්ලි නෙවෙන්නේ දැන් මේ උපන් දිනේට මොකද්ද ඉංග්‍රීසියෙන් කියන්නේ birth day ආ ඒකයි එතකොට ඇප්ලිකේෂන් වල උපන් දිනේ පුරවන්න තියෙනවනේ නම උපන් දිනේ කියලා එහෙම තියෙනවනේ ඒක ඇප්ලිකේෂන් පුරවනකොට තියෙන්නේ නමට ඉංග්‍රීසියෙන් කියන්නේ name එතන උපන්දිනේට මොකද්ද කියන්නේ date of birth එතන උපන්දිනේ කියන්නේ date of birth ද birth day ද දැනගන්න එපා දැන් මේ සමරණ එක මොකද්ද කියලා date of birth ද birth day ද birthday ඔය සමහර කෙනේ birthday birthday නම් අතන දාන්නේ අය date of birth කියලා. ඒක date මේක day. අර මොකද්ද වෙනස? day එකයි date එකයි අතර තියෙන වෙනස මොකද්ද? ඒක දැන් බලන්න ඉපේ. නේද? day කියලා කියන්නේ day කියලා කියන්නේ දා කියන එකයි date කියලා කියන්නේ දවස කියන එකයි වෙනස මොකද දන්නවද මම මේ කියන්න හදන්නේ ඔය දෙකම බොරු කතාවක් ඒකයි आनंद महत्यागे उपन्दिने समरने का विनकतावा वे नम देखें किये विन कारनावा विनकतावा देंग दे तियन नी हताई दे हताई नी तियन सन दे मन दे ट्यूस दे वेडन्स दे थर्स दे फ्राई दे Saturday chira day tiyenne birthday nang day samarando ne satipata samaranne birthday nang day samarando ne satipata neida
ආනන්ද මහත්තයාට හොඳටම මතකද ඒ ඩේ 1 ඔය කියපු ඩේ 1 ටියුස්ඩේ ද දැන් අද ටියුස්ඩේ නේ ඒක ටියුස්ඩේ නම් බර්ත් ඩේ නම් සමරන්නේ ඩේ සමරන්න ඕන සතිපතා එතකොට අපි සතිපතා සමරන්නේ අපේ උපන්දින ඩේ කියන්නේ සිංහලෙන් දා ඉරි දා සඳු දා අඟ බද්දා දා සිකුරා දා ආදවසෙන් දා දැන් එතකොට අපි සමරන්නේ ඩේ බර්ත් ඩේ නම් අපි හරියට සමරන්න ඕනේ දාවක් ඩේ එක. එහෙම කරන්නේ. දා එන්නේ නැත්තම් ඩේ එන්නේ සතිපතා. ඒක නිසා. ඔන්න ඒක වැරදි. ඊට පස්සේ ඩේට් ඔෆ් බර්ත්. සමරන්න විදිහක් නැහැ. ඩේට් ඔෆ් බර්ත් තියෙන්නේ එක දවසයි. ඒ මීට 60 අවුරුද්දකට කලින් වෙච්ච දේ. නේද ඩේට් ඔෆ් බර්ත්. එතකොට මේක වැරදි නං වශයෙන් එරත් ඩේට් කියන්නේ ෆිගර්ස් ඉලක්කම් ඩේ කියන්නේ නම් දැන් ඉලක්කම් සමරනවද දැන් ආනන්ද මහත්තයාගේ උපන්දිනේ එන්නේ 31 වෙනිදාටද 30ද 31ද ඈ තිහ දැන් ආනන්ද මහත්තයාගේ උපන්දිනේ 30 නම් මාස්පතා සමරන්න ඉබේ පෙබරවාරි හැර හැම මාසකම අනිවාර්යම 30ක් එනවමනේ දැන් ආනන්ද මහත්තයා මාස්පතා සමරනවද නැහැ එතකොට ඩේ සමරනවද නැහැ එහෙනම් සමරන්නේ මොකද්ද මේක උපන් දිනය නැත්තම් date of birth වාර්ෂිකව සමරනවා මාසය සහ date එකට. එන birth day නෙමෙයි month and date annually. එහෙමයි සිංහලෙන් කියන්නේ. ඉපදිච්ච දවස වාර්ෂිකව මාසය සහ දවස සමරනු ලැබේ. Annual celebration of month and date. එහෙමයි සිංහලෙන් කියන්නේ. එතකොට ඔන්න ඒක පළවෙනි කාරණාව. ඒක වැරද්ද නිවැරදි කරගන්නවා අපි මීට පස්සේ. ඊළඟට උපන් දිනයකට මේ කඩුවෙල බෝමිරියේ සාමාන්‍යයෙන් මිනිස්සු කරන්නේ බණ කියවන එකද? එහෙම කරන්න ගත්තොත් මේ පසලේ වෙන වැඩක් කරන්න හම්බෙන්නේ නෑනේ. සාමාන්‍යයෙන් කරන්නේ මිනිස්සු කනවා බොනවා. අපේ පැත්තේ නම් බොනවා කනවා. මේ තේමද? විනෝද වෙනවා. පාටි දානවා සාද කරනවා. බොහෝ දෙනා පින්කනුත් කරනවා. උපන් දිනයක් දවස කියලා කියන්නේ කොහොම දවසක්? උපන් දිනේ කියලා කියන්නේ ඉපදිච්ච තැනත්තාගේ අම්මා දුක් විඳපු දවස. තාත්තා අවදානමක් ගත්ත දවස. මම ඉපදිච්ච දවස කියන්නේ මගේ අම්මගේ බඩ කපලා ට්‍රොලිය උඩ ලේ ගොඩක් ගිය දවස. ඔබේ අම්මා ඔබ ඉපදිච්ච දවස කියන්නේ ඔබේ අම්මා ජීවිත අවදානම ගත්ත දවස. ඔබ ඉපදිච්ච දවස කියන්නේ ඔබේ තාත්තට දැවැන්ත අභියෝගයක් සහ අවදානයක් ගණ්ඩ අවදානමක් ගණ්ඩ
සිද්ධ වෙච්ච දවස. දැන් මං ඉපදිච්ච දවසේ මගේ තාත්තයි මගේ බාප්පයි හැතපුන් ඒ කාලේ සැතපුන් තිබුණේ හැතපුන් 15ක් 20ක් විතර පුඩ් බයිසිකලේ පැදගෙන තමයි මාව බලන්න යන්නේ වතු පිටිවල රෝහලට නිට්ටඹුයි දියුල පිටියේ ඉඳලා එහෙම ගිහිල්ලා ඉස්සර වෙලා දවසේ ගිහින් පම්මල්ලකට සරමක් ෂර්ට් එකක් දාගෙන ගිහින් ඉස්සරලා දවසේ තුන් වේල මාම්මව බලලා බස් හෝල්ට් එකට ඇවිදිලා අර පුඩ් බයිසිකලේ හේතු කරලා බස් හෝල්ට් එකේ නිදාගෙන ඉඳලා පහුවදා උදේට ගිහිල්ලා කඩෙන් කහට බීලා අම්මවයි මාවයි බලලා තමයි පුඩ් බයිසිකලේ ආපහු පදින්නේ හැතපොම් 15ක් 20ක් උදේ ඒ කාලේ ඔබ ඉපදිච්ච දවසේ මාව කාර්යයක අරන් යන්න ඇති ඔබ ඉපදිච්ච දවස කියන්නේත් ඔබේ අම්මා ශාරීරිකව වේදනා විඳපු ජීවිතයේ සහ මරණය අතර සටන් කරමින් අපිව බිහි කරලා අම්මා ජීවත් වෙන්න උත්සාහ කළ අම්මාගේ ජීවිතය බේරගන්නත් දරුවාගේ ජීවිතය බේරගන්නත් විශාල පිරිසක් ඔට්ටු වෙච්ච දවස තාත්තා තමන්ගේ ජීවිතේ අවදානම් සහගත මානසිකත්වයෙන් දෝලණය වෙමින් එළව මෙළව දෙක ගැන සිහිපත් කර කර වේදනාවෙන් සහ අමාරුවෙන් හිටපු දවස ඒ අම්මා දුක් විඳ දවස වාර්ෂිකව සමරන්න පුළුවන්ද නටලා ඒ අම්මාගේ ජීවිත අවදානම අනුස්මරණය කරන්න දරුවෙකුට අයිතියක් තියනවද කාලා කේක් කාලා ඒක කේක් කන්න තරම් දවසක්ද අම්මා අවදානම ගත්ත දවස වාර්ෂිකව සමරණය තාත්තා අවදානමක් ගත්ත දවස වාර්ෂිකව සමරන්න මොකටද අපි ගොඩාක් වේදම් කරලා කන්නේ අම්මා දුක් විඳ දවස සමරලා මොකක් හින්දද අපේ යාළුවෝ බොන්නේ අම්මයි තාත්තයි දුක් විඳ එකට අපි මොකටද වටේ පිටේ එවුන්ට බොණ්ඩ දෙන්නේ මං කියන්නේ ඒ දෙකේ තියෙන සම්බන්ධය මොකක්ද එතකොට ඒක හින්දා ඒ අනවශ්‍ය සහ නාස්තිකාර සැමරුම වෙනුවට මේ වගේ පින්කම් කිරීම ඉතාම වැදගත්. ඊළඟට වැදගත් තව එකක් තියෙනවා. ඒකත් ආනන්ද මහත්තයාට පින් සිද්ධ වෙන්න පොඩි හාමුදුරුවන්ට පින් සිද්ධ වෙන්න මතක තියාගන්නම ඕන මේ කාරණාව. මොකද්ද දන්නවද? උපන් දිනයක් කියන්නේ කී දෙනෙකුගේ පරිත්‍යාගයක්ද? අපිව හම්බ වෙන්නේ ආනන්ද මහත්තයා හම්බ වුණේ ආනන්ද මහත්තයාගේ අම්මගේ කුසෙන් හැබැයි ආනන්ද මහත්තයාගේ තාත්තගේ අතට නෙමෙයි. කවුද ඉස්සෙල්ලාම දෝතට ගත්තේ ආදරෙන්? කවුද ගත්තේ? නර්ස් හරි ඩොක්ටර් හරි. අඳුරනවද යාව? අඳුරන්නේ. ඉස්සර වෙලාම නෑව්වේ අම්මද තාත්තද? නෑ. කවුද නෑව්වේ? නර්ස්. ඉතින් අඳුරනවද යාව? නෑ. ඉපදිච්ච වෙලාව හරියටම ලියලා පස්සේ දවසක කේන්දරේ හදන්න ලියලා තිබ්බේ අම්මද තාත්තද? නෑ. කවුද? ඩොක්ටර්. අඳුරනවද යාව? නෑ.
ඉස්සර වෙලාම අර ඉන්ජෙක්ෂන් එකක් ගහනවනේ අපිට එන්නත ඒක ගැහුවේ අම්මද තාත්තද නෑ කවුද ડોක්ටර් කවුද ඒ ડોක්ටර් දන්නේ නෑ ඊට පස්සේ අපිව පොඩි මෙට්ටයක් උඩින් තිබ්බා එක් මෙට්ටේ හැදුවේ කවුද දන්නේ නෑ ඊට පස්සේ අපිව ගෙදර ගෙනාවට පස්සේ අපිට විවිධ ආකාරයෙන් පොඩි පොඩි බේත් හේත් ඇඳුම් පැළඳුම් ආහාර පාන පිටි කිරි අරව මේවා ගෙනාවා ගෙනාවේ කවුද මතක නෑ ඒක මතක තිබුණත් ඒවා හැදුවේ කවුද දන්නේ නෑ ඊට පස්සේ අපිට චූටි කාලෙම අර චූටි ජංගි පොඩ්ඩක් අන්දලා පස්සේ ලොකු වෙනකොට චුට්ට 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 ලොකු ඇඳුම් අන්දලා ඒ ඇඳුම් මෙහුවේ කවුද මතක නෑ දන්නේ නෑ දැනගන්න ඕනේ නෑ ඕනකම තිබුණත් පුළුවන් කමක් නෑ ඊට පස්සේ ඉස්කෝලේ ගියා ඉගෙනුවා කවුද ඉගෙනුවේ දන්නේ නෑ ඉස්සෙල්ලාම ආයන්න ආයන්න ABCD 1 2 3 කියලා කවුද අපිට ඉගෙනුවේ මතක නෑ ඊට පස්සේ ඉස්කෝලවල අපිට ඉගෙනුවා ඒ උගන්නපු අය ඉගෙනුවේ පොත් ඒ පොත් ලිව්වේ කවුද මතක නෑ දන්නේ නෑ දැනගන්න ඕනේ නෑ ඒකේ තේරුම තමයි අපි ඉපදිලා මිනිහෙක් බවට පත් වෙනකොට අපිට උපකාරක වෙච්ච නාඳුනනා සමපකාරික මහා සමාජ යාන්ත්‍රණයක් තියෙනවා. එයයි අපි අඳුනන්නේ නැහැ. Unidentified persons ලා. නාඳුනනා ප්‍රජාවක් ඉන්නවා අපිට ජීවිතේ මෙතෙක් සරි කරගන්න උදව් කරපු. අපි කියවපු පොත් ලියාපු අය දන්නේ නැහැ අපිට දැනුම දුන්න අය ඒ පොත්වල ලියලා තියෙනවා ඒවා කවුද කියන අපි අඳුරන්නේ මෙච්චර කාලයකට අපි කෑම කණ්ඩ ඇති අසීමිත ආහාර ප්‍රමාණයක් ගන්න ඇති සාමාන්‍යයෙන් මේ බෝමිරියේ කඩුවෙල මිනිස්සු දවස් කීයක් විතර කයිද හාල් කිලෝ එහෙක බත් හාල් කිලෝ එකක් බත් තුන් වේලම බත් කෑවොත් දවස් කීයක් විතර කයිද නෑ මගේ ඔයා නෙමෙයි වෙන එකෙක් කනවන ඔයා කෑවොත් දවස් දෙකෙන් කයි සාමාන්‍යයෙන් අපි හිතමුකෝ තුන් දවසක් උදේ දවල් රෑ වේල් තුනේ ඒවත් තුනක් වේල් නමයක් අපි හිතමුකෝ කනවා කියලා හාල් කිලෝ එකක් හාල් කිලෝ එකක් දවස් තුනක් තිස්සේ කනවා අපි හිතමුකෝ මාසෙකට හාල් කිලෝ කීයක් කනවද එතකොට හාල් කිලෝ 10යි ඒ දවස් තුනකට කිලෝ එකයි දවස් තුනකට හාල් කිලෝ එකයි 33න් බෙදපුවාම කීයද? ඔව් අපේ පැත්තෙත් ඒ වගේ. 33න් බෙදපුවාම 10යි. එහෙත් එහෙමයි. එතකොට හාල් කිලෝ 10ක් කන්න ඕන මාසෙකට. අවුරුද්දකට හාල් කිලෝ කීයක් කනවද? 10 12න් වැඩි කරන්න ඕනේ. 120යි. අපි පොඩි කාලෙත් 10 12න් වැඩි කරපුවාම 120යි. එතකොට අවුරුද්දකට හාල් කිලෝ 120ක් කාපු එක්කෙනෙක් 50 අවුරුද්දක් බත් කෑවොත් හාල් කිලෝ කීයක් කාලද? 50න් වැඩි කරන එක එච්චර අමාරු වැඩක් නෙවෙයි. 100න් වැඩි කරලා දෙකට බෙදෙන එකනේ තියෙන්නේ. හාල් කිලෝ කීයක්ද? 600 120 100න් වැඩි කරපුවාම කීයද
එකසිය විස්ස සීයෙන් වැඩි කරපුහම දොළොස් දාහක්. එතකොට පණහෙන් වැඩි කරපුහම හය දාහක්. දැන් ඔය නෑවාගේ හිටියට ආනන්දයි ලලනී මායි ඒ ඇතුළු කොට ඇති 50 පැනපු මෙතන ඉන්න හැම එකෙක්ම නෑවාගේ හිටියට හාල් කිලෝ 6000කට වඩා දෙයියනේ කියලා කරගෙන ඉන්නේ. වෙ නෑවාගේ ඉන්නේ. තා හාල් කිලෝ 6000ක් අපි කනකොට ඒ හාල් කාගේ හාල්ද? අපිට කැවුනේ දෙයියන්ගේ හාල්ය. අපි කාපු හැම බත් ඇටයක්ම ගොවියෙකුගේ. අද නිකන් හිතලා බලන්න බත් ඇටේක හැඩේ කියන්නේ අහිංසකයෙකුගේ ලේ බින්දුවක හැඩේ. බත් ඇටේක හැඩේ කියන්නේ දුප්පත් මිනිහෙකුගේ කඳුළු බින්දුවක හැඩේ. බත් ඇටේක හැඩේ කියන්නේ ගොවියෙකුගේ දාඩිය බින්දුවක හැඩේ. ඒක නිසා අද ගිහින් ලියලා තියාගන්න මේ මේ කාරණාව හොඳට මතක ඇතුව ලියලා තියාගන්න. එහෙම නැත්තම් ලියලා ටයිප් print out අරගෙන බෙදලා දෙන්න මේ ඔක්කොටම. මොකද්ද දන්නවද? කැඳ බින්දුවක් හැදෙන්නේ අහිංසකයෙකුගේ ලේ බින්දුවකින්ද දුප්පතෙකුගේ කඳුළු බින්දුවකින්ද ගොවියෙකුගේ දාඩිය බින්දුවකින්ද? දාඩිය බින්දුවක්ද එකතු වීමනි. ගොවියෙකුගේ දාඩිය බින්දුවයි අහිංසකයෙකුගේ ලේ බින්දුවයි දුප්පතෙකුගේ කඳුළු බින්දුවයි එකතු වුණාම තමයි කැඳ බින්දුවක් හැදෙන්නේ. එක බත් ඇටයක් හැදෙන්නේ. එහෙම එව්වා කිලෝ 6000ක් කාලා තමයි මේ හැදිලා තියෙන්නේ. ඒ තුන් දෙනෙක් අඩුම ගානේ එක්කහු වෙලා ඒවා 6000න් වැඩි කරපුවාම තුන් දෙනෙක් 18000ක් දෙනෙක් එක්කහු වෙලා තමයි අපි දෙයියනේ කියලා 50 අවුරුද්දක් බත් ගන්න. එතකොට අපිව මෙතෙන්ට ගේන්න ඒ ගොවියන් අඳුනනවද? නෑ. ශාත්‍ෂේ බහුතරයක් නාඳුනනා මිනිසුන් නිසා තමයි අද අපි මෙතන ඉන්නේ. උපන් දිනයක් කියන්නේ ආන් ඒ නාඳුනනා මිනිසුන් සැමරීමයි. ඒක හින්දයි ආනන්ද මහත්තයා තීන්දු කරන්නේ මේ අද වගේ දවසක පිනක් කරලා ඒ නාඳුනනා ප්‍රජාවට පිංගත් වේවා කියලා. ඒ හින්දා හැම කෙනෙකුගේම උපන්දිනය කියන්නේ ඒ unidentified supporters ලට නාඳුනනා උපකාරකයන්ට පින්දීමයි. ඒක තව පැත්තක්. අපිට බොණ්ඩ වතුර, අපිට ජීවත් වෙන්න සුළඟ, අපිට ජීවත් වෙන්න මේ ඔක්සිජන්, අපිට ජීවත් වෙන්න අවව දුන්න ඉර හඳ තරු අහස පොළව සුළඟ විසින් පෝෂණය වුණා නම් මේ 60 අවුරුද්ද හෝ 61 අවුරුද්ද පුරාවටම ඒ නාඳුනනා භෞතික ජීවී අජීවී සමස්ත ලෝකයට යහපතක් වේවා කියලා මෛත්‍රී ප්‍රාර්ථනා කිරීමයි උපන්දිනේ දවසේ කෙරෙන්න ඕන. ඒකට පැය භාගයක් ගියා. පොඩි හාමුදුරුවන්ගේ සම්බුද්ධ ශාසනයේ උප්පත්තිය සිද්ධ වෙලා අවුරුද්දයි. බුදු හාමුදුරුවෝ දේශනා කළා මහරජ
ඒ ඔබේ වංශයයි මේ මගේ වංශයයි කියලා තාත්තටයි අම්මටයි. එතකොට පොඩි හාමුදුරුව දෙවෙනි උත්පත්තිය ලබන්නේ සම්බුද්ධ ශාසනයේ. ඒකට බ්‍රාහ්මණයෝ කිව්වේ ද්විජ කියලා. දෙවෙනි සැරේ උත්පත්තිය ලබනවා කියලා. මේ ආර්ය ජාතියෙහි උපන්දා ඉඳලා කරපු දේවල් ගැන අඟුලිමාල හාමුදුරුවෝ දේශනා කළානි. මේ ආර්ය ජාතියෙහි ඉපදිච්ච දවසේ ඉඳලා මම පව් කරලා නැහැ කියලා. ආන් ඒක නිසා පොඩි හාමුදුරුවෝ තමන් වහන්සේගේ ජීවිතය බුදුරම සංඝයාන තුනුරුවන අරබය උද්දේශා දිය කරන්නට ගත්ත තීන්දුව අරන් ඒක ක්‍රියාත්මක කරලා අවුරුද්දයි උන්වහන්සේටත් නිරෝගී සම්පත ලැබේවා කියලා සාර්ථක. තව පැය භාගයක් තියෙනවා බණට. සුභාසිත බාසි හොඳ දේවල් කතා කරන්න ඕනි. ඉස්සරහ තියෙන මේසෙ උඩ ගහලා තියෙනවා මිත බාසි කියලා. ටිකක් කතා කරන්න කියලා. මාත් ඔහොම ගහන්න කියලා හිතේ තියාගෙන හිටියා මගේ විශ්වවිද්‍යාලේ මේසෙ උඩ. මොකද දන්නවද ආපයෝන් යන්නේ නැහැ. කතා කර කර කතා කර කර ඉන්නවා. ඉතින් කරන්නම දෙයක් නැහැ. නැති හින්දා මං ගැහුවා මිත බාසි කෙසේ වෙතත් පිටිපස්සෙන් ලොකුවට මට වැඩ කියලා. එදා අපේ කාට ඉස්සෙල්ලාම් පෙන්න මට වැඩ කියලා මං ගැහුවා. පහුදාකින් බලපුවාම ඌ ඒක ගලෝලා. ඒත් ඇවිදිලා කතා කර කර ඉන්නවා. මිත භාෂී කියන්නේ ටිකක් කතා කරන්න. සුභාසිත භාෂී කියන්නේ හොඳ දේවල් කතා කරන්න. දැන් මං අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඇත්ත ද කියන්න ඕන බොරුද කියන්න ඕනි? ඇත්තද කියන්න ඕන බොරුද කියන්න ඕන? ඇත්ත කියන්න ඕන. බොරු කියන්න ඕනම නැද්ද? මං අහන්නේ සරල සාමාන්‍ය ප්‍රශ්න නෙවෙයි. බොරු කියන්න ඕනම නැද්ද? මං අහන්නේ උත්තර දෙන්න පුළුවන් එකක්. බොරු කියන්නෙම නැද්ද කියලා මං අහන්නේ නෑනේ. එතකොට උත්තර දෙන්න බෑනේ. මං කියන්නේ ජීවත් වෙන්න බොරු කියන්න ඕනෙම නැද්ද? ආ දැක්කද? එතකොට ഘോഷාව වැඩි. ඒ කියන්නේ උත්තරේ විග්‍රහ කරන්න වෙනවා. ඇත්ත කියන්න හොඳද නැද්ද? හොඳයි. ඇත්තනම් කියන්නම ඕනේද? යමක් ඇත්තනම් ඒක කියන්නම ඕනද? නෑ. එතකොට දැන් ඉස්සෙල්ලා කිව්වා නේද ඇත්ත කියන්න ඕනේ බොරු කියන්න හොඳ නෑ කියලා. ඉස්සෙල්ලා කිව්වා ඇත්ත කියන්නේ කියන්න ඕන දෙයක් බොරු කියන්නේ කියන්න හොඳ නැති දෙයක් කියලා. දෙවෙනි සැරේ අහන ප්‍රශ්නවලට ප්‍රශ්න දෙවෙනි ප්‍රශ්න මාලාවේදී කියනවා බොරුත් කියන්න වෙනවලු ඇත්ත වුණත් කියන්නම ඕන නැහැලු. නේද? ඒක තමයි. ඇත්ත කියන જાතිය කියන් කිව්වට කමක් නැහැ. ඒකයි උත්තරේ. ඇත්තනම් කියන්නම ඕනේ කියලා නියමයක් නැහැ. ඇත්ත වශයෙන්ම මෙතන ඉන්න අම්මලා දරුවන්ට ඔක්කොම ඇත්ත කියනවාද? නේ? ඇයි ඇත්තනම් කියන්න හොඳ නැද්ද? ඒක තමයි. අහලා තියෙනවද සමහර නාලිකා තියෙනව පැත්ත ගියත් ඇත්ත කියපුවාම දෙපාරක් කියපුවාම දෙපැත්තම යනවා. දැන් දෙපැත්තම ගිහින් ඇත්තක් කියලා ඇති වැඩක් තියෙනවා.
එහෙනම් ඇත්ත හැම එකක්ම කියන්නේ සුභාසිත කියලා කියන්නේ ඇත්ත කියන එකට නෙමෙයි. බොරු කියන්නෙත් නෑ, බොරු කියන්න හොඳ නෑ. හැබැයි මෙතන ඉන්න අම්මලා මතකයිද මේ දරුවෝ පොඩි කාලේ දරුවෝ මෙහෙම වඩාගෙන වඩා ගත්ත අතටම මෙහෙම මොකක්ද ඒකට කියන්නේ පිඟානක් පොඩි ප්ලේට් එකක් වගේ එකක් අරන් අත් බබා මෙහෙම වඩාගෙන මෙහෙම බත් කවන්න ගන්නවන්නේ. එහෙම බත් කවන්න ගන්නකොට මොනවද කවන්නේ? අන්න අන්න තෝට පුතෝ ලොකුල සුදු පුතේ අර කූල අන්න අර කූල ඔව් පුතේ කූල මා මණික කූල අර කූල අර කූල. එහෙම නේද කැව්වේ? දැන් බලාපුවාම එතන කූලෙක් නැහැ. දැන් ඒක යන්තම් කැව්වා කියන්නකෝ. ඊට පස්සේ දැන් කූල නැහැ. දැන් ආයෙ දැන් මෙහෙම කවන්න හදනකොට ආයෙ මෙහෙම කවන්න හදනවා. කන්නෙම නැහැ. එතන මොකද කරන්නේ? ආම් බ්‍රූ ආම් බ්‍රූ අර බ්‍රූ අර අර බ්‍රූ අන්න බ්‍රූ අන්න බ්‍රූ. දැන් බ්‍රූම් කියන්නත් බෑ. තව එකක් අවා ගන්න අනලා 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 මොකද කරන්නේ? අන්නේ බාබ තෝති පුතුනාල බව්වා අන්න බව්වාල බව්වා බව්වා. ඉතුරු ටික කවන්නේ කොහමද? ඉතුරු ටික කවන්නේ අනලා අනලා. ඕ දැන් මේ කිව්වේ ඇත්තද අම්මා? බොරු කියනකොට පව් සිද්ධ වෙන්නේ නැද්ද? බොරු කියනකොට පව් සිද්ධ වෙන්නේ නැද්ද? පව් සිද්ධ වෙනවා. දැන් මේ බොරු ටික කිව්වහම පව් නම් අම්මට පොඩි එකාගේ බඩ පිරෙන ගානට අම්මට පව් පිරෙන්න දෙපේ. නේද? ඒක තමයි බොරුව කියලා කියන එකේ තියෙනවා විවිධතා. මං කියන්නේ බොරු කියන්න ඕනේ කියන එක කියවෙන්නෙම නෑ මේකේ. බොරු නොකිය යුතුයි තමයි. හැබැයි බොරුවක් බවට පත් වෙන කාරණා තියෙනවා. සමහර ඒවා තියෙනවා බොරුවක් බවට පත් වෙන්නේ නෑ, ඒක සත්‍යයක් නෙවෙයි. අපරාධකාරී බොරු කීමත් අර අහිංසකව දරුවාව අල්පසාවද්ද කාරණාවක් වශයෙන් දරුවාව ඒ පැත්තට නම්න කිරීමත් අතර ලොකු වෙනසක් තියෙනවා. බෞද්ධ සාහිත්‍යයේ සිද්ධ වුණා යයි කියා කියන බෞද්ධ සාහිත්‍යයේ සිද්ධ වුණා යයි කියලා අපිට අපි ඉගෙන ගන්න ලස්සන කවිය ලස්සන කතාවක් තියෙනවනේ. නන්ද කුමාරයාගේ අපේ බුදුහාමුදුරුවන්ගේ අතර සිද්ධ වෙච්ච බුදු පියාණන් වහන්සේ නන්ද කුමාරට කීවාලු. ඒ වාක්‍ය සාහිත්‍යයේ එනවා. ජනපද කල්යාණි වගේ ඈ කවුද? මුකු ජනපද කල්යාණි වගේ නෙමෙයි දිව්‍ය අස්පරා. අස්පරාව නෙමෙයි අප්සරාව. දිව්‍ය අප්සරාවත් එක සංසන්දනය කරලා බලපුවාම ජනපද කල්යාණි කවුරු වගේද? එහෙමම කියන්න එපා. නවදැලි හේනක පෑව වැඳිරියක ලෙස උවමින් දෙනුවන් පරදා මා පිම් කළ ජනපද කල්යාණිට හිමියනි මට කළ නොහැක නිකා. මගේ හදගත් කලනිය
මට නුදුරුයි සුරංගනට වඩා මා හදගත් කලණිය මට නුදුරුයි සුරංගනට වඩා එහෙම කිව්වා කියලා ගීයක කියනවා ජයමහ මහත්තයා සෝමතිලක ජයමහ මහත්තයා සාහිත්‍යයේ මේ කතන්දරේ කියනවා මේක ඇත්ත වශයෙන්ම උනා උනාම නම් බුදුහාමුදුරුව නන්ද කුමාරයාට කීවේ ඇත්තමද එක්කංගී දිව්‍ය අප්සරාවන් දෙන්නමද ඒව බොරු නෙමේ ඒවට කියන්නේ නැ මේ මහා සත්‍ය මහා මුසාවාද ගොඩක් කියලා ඔබේ අවධානය යොමු කරන්න පොඩි හාමුදුරන්ගෙන් අහලා දැනගන්න අබේරාජ කුමාර සූත්‍රය කියලා සූත්‍රයක් තියෙනවා ඒ අබේරාජ කුමාර සූත්‍රයේ තියෙනවා කියනවා නම් කියන්න ඕන කරන කාරණා සමහර ඇත්තවල් තියෙනවා කියන්න නිර්දේශ කරන්නේ නැහැ කාරණා අටක් තියෙනවා කිව යුතු සහ නොකිව යුතු ඒක හරිනම් ඇඳලා ලියලා පෙන්වන්න ඕන කාරණා අටක් ඒක මට චාට් එක ලියලා දීලා යන්න පුළුවන් දැනුත් ලියන්නත් පුළුවන් ඒ තමයි මෙහෙම පේලි තුනක් තියෙනවා කාරණා තුනක් කාරණා තුනක් එන ඒ ඕනෑම එක පේලියකට පක්ෂ විපක්ෂ නැත්තම් විරුද්ධ පදේකුත් එක්ක දෙකක් තියෙනවා නම් මේ පේලියට දෙකක් තියෙනවා මේ පේලියට දෙකක් තියෙනවා මේ පේලියට දෙකක් තියෙනවා නම් ඒක වර්ණගෙනවා අනිවාර්යෙන් අටකට එඳ අපි කෙනෙකුට කියනකොට යම් කිසි දෙයක් ඒ කාරණා ඒ කියන දේ කොටස් තුනකින් සමන්විතයි එක එක්ක රසවත් නැත්තන් රසවත් නැහැ එක රසවත් සහ නීරසයි දෙක එක ඵලදායකයි එක නිෂ්ඵලයි එක්ක ඇත්ත එක බොරු දැන් මේක ලස්සනටම ලියා ගන්න පුළුවන් මෙන්න මෙහෙම එක රසවත් ඵලදායක ඇත්ත න පළවෙනි එක රසවත් ඵලදායක ඇත්ත ඒවා කෙටියෙන් ලියා ගත්ත හැකි පළවෙනි එක ටිකක් ලොකුවට ලස්සනටම ලියා ගත්තාම දෙවෙනි එක රසවත් ඵලදායක බොරු රසවත් ඵලදායක බොරු තුන රසවත් නිෂ්ඵල ඇත්ත දැන් අලුතෙන් ආයෙ මුල ඉඳලා එකේ ඉඳලා කියන්නම් එක රසවත් ඵලදායක ඇත්ත දෙක රසවත් ඵලදායක බොරු තුන රසවත් නිෂ්ඵල ඇත්ත හතර රසවත් නිෂ්ඵල බොරු පහ නීරස ඵලදායක ඇත්ත හය නීරස ඵලදායක බොරු හත නීරස නිෂ්ඵල ඇත්ත අට නීරස නිෂ්ඵල බොරු මේකෙන් මට කියන්න රසවත් ඵලදායක ඇත්ත කියන්න ඕනද නැද්ද රසවත් ඵලදායකයි ඇත්තක් කියන්න ඕනද නැද්ද කියන්න ඕනේ
රසවත් පලදායක බොරු කියන්න ඕනද නැද්ද? රසවත් පලදායක බොරු. දැන් අර රසවත් පලදායක ඇත්ත කියන්න ඕනද කිව්වහම මෙතනදී රසවත් පලදායක බොරු කියලා කියද්දි මෙහෙම කරන්නත් බෑ. ඒ හින්දා හුඟක් දෙනා කරන්නේ රසවත් පලදායක බොරු. නෑ මං අහන්නේ කියන්න ඕනද නැද්ද විතරයි. මං කියාපේකම ආපහු කියන එක නෙවෙයි. රසවත් පලදායක බොරු. කොහොමේවද මට උත්තරයක්, මට උදාහරණයක් කියන්නේ. ඇයි අර ළමයින්ට බත් කවාපු එක? කැවුරියෝ. රසවත් පලදායක බොරු. ඒක බොරුවක් තමයි. හැබැයි ඒක පලදායකයි. අපි හිතමුකෝ කඩුවෙල තියෙනවා සංගීත සම්දර්ශනයක්. ඒ සංගීත සම්දර්ශනයට යන්න ගෙදර ඉන්න තරුණයා ලෑස්ති, තරුණ පුතා ලෑස්ති. එතකොට තාත්තා කතා කරලා කියනවා, පුතා යන්න එපා, අද සංගීතේ නැහැලු. නැහැලු තාත්තර කවුද කිව්වේ? එතන ඉන්න ඕගනයිසර් කෙනෙක් කියලා කිව්වා. අද එතන කරන්ට් එකක් මොකක් දෙයක් වෙලා මිනිහෙක් මැරිලලු. අද නැහැලු. දැන් මේක ඇත්තද? බොරු. හැබැයි බලාපොරොත්තුව මොකද්ද? දරුවා වළක්වා ගැනීම. බොරු. එහෙම බොරු අම්මලා දරුවන්ට කියන, තාත්තලා එහෙම බොරු දරුවන්ට කියන. විතරක් නෙමෙයි එහෙම බොරු අම්මලා තාත්තලටත් කියනවා. අපේ පැත්තේ එහෙම බොරු තාත්තලා අම්මලට කොහොමත් කියනවා බෝමිරියේ පැත්තේ. ඒක බොරු තමයි, හැබැයි ඒක ඵලදායකයි. සමහර කෑම බීම රසවත් කෑම බීම වලට අපි කියනවා කණ්ඩෙපා පිළිකා. සමහරව ඇත්ත, සමහරව කණ්ඩ හොඳ නැති නිසා අපි කියන්නේ නෑ. ලෙඩ ඇඳක ඉන්නවා අම්ම කෙනෙක්, තාත්ත කෙනෙක්, වයසයි ගොඩක්. එයාට පිළිකාවක් හැදිලා ඩොක්ටර් අපිට කතා කරලා කියනවා මෙයාට මෙහෙමයි, මෙයාගේ තත්ත්වය මේකයි, මෙයාව ජීවත් කරවන්න බෑ. සතියකට වඩා මෙයා ජීවතුන් අතර ඉන්නේ නෑ. හැබැයි මෙයාට හොඳට සලකණ්ඩ දැන් සතුටින් තියන්න කැමති ඕන දෙයක් කණ්ඩ දෙන්න. එතකොට අර තාත්තා අහනවා, පුතේ මට ගොඩක් අමාරුද ඩොක්ටර්ගෙන් අහන්න? නෑ ඩොස්තර මහත්තයා එහෙම කිව්වේ නෑ. ඩොස්තර මහත්තයා බොහොම හොඳයි කිව්වා. තාත්තගේ දැන් ටිකට් කපයි බොහෝ වෙලාවට. අද තාත්තට මේ කිසි ප්‍රශ්නයක් නැහැ, මොනවාක්වත් ලෙඩක් නැහැ. දැන් බේත් ටිකක් දුන්නා, ඒ ටික බීපුවාම හොඳ වෙයි. කියලා දැන් මේ තාත්තට කිව්වේ ඇත්තද? ඒ වුණාට ඵලදායකද? දැක්කද? ඊගාවට රසවත් නිෂ්ඵල ඇත්ත කියන්න ඕනද නැද්ද? රසවත් නිෂ්ඵල ඇත්ත මං අහන්නේ කියන්න ඕනද නැද්ද කියලා. රසවත් නිෂ්ඵල ඇත්ත වැඩක් නෑ නේක කියලා. ඇත්ත තමයි. ඇත්ත වුණාට ඒක හරි රසවත් තමයි, නිෂ්ඵලයි. එහෙම ඒවා කියලා වැඩක් නෑ. ඒව තමයි වැඩි හරියක් ඔය ටෙලි නාට්‍යවල තියෙන රසවත්. සමහර ඒවා ඇත්ත, හැබැයි නිෂ්ඵලයි. මම දැනගෙන හිටියේ නෑ. මේක මම සම්පූර්ණයෙන් කියන්නේ ඔබත් දැනගන්න හින්දා.
මම දැනගෙන හිටියේ නෑ මිනි මරන්න තුවක්කුවක් පාවිච්චි කරලා පිස්තෝලයක් පාවිච්චි කරලා මිනි මරන විදිය මම දැනගෙන හිටියේ නෑ දැන් දන්නවා මං කියන්නේ මං එහෙම පාවිච්චි කළේ නෑ ඒවා පාවිච්චි කරන්නේ බොමිරිය gaduwile පැතුම් එහෙම කරන්නේ පත්‍රය යන්නේ ඒ වුණාට මම දන්නවා මං කොහොමද දන්නේ මම දන්නේ ටෙලි නාට්‍යයක පෙන්නවා වෙඩි තියන විදිහ මිනිස් ඝාතනයක් කරන විදිහ සමීප රූපයක් ඒවට ඉංග්‍රීසියෙන් කියන්නේ ක්ලෝස් අප් ඒ ක්ලෝස් අප් එකක් පෙන්නවා මිනිස් ඝාතනයක් කරන විදිහ වෙඩි තියලා ඒක රසවත් ඒක ඇත්ත ඒ වුණාට නිෂ්ඵලයි මන් දැක්ක පත්තරේක මැද පිටුවේ පිටු දෙකක් පුරාවටම තිබුණා පිටකොටුවේ කුඩු විකුණන විදිහ ෆොටෝ එකක් දාලා තිබුණා කුඩු ගහන විදිහ ඇත්ත ඒ වුණාට මොකක්ද ඒකෙන් කියවෙන්නේ ගන්නව නම් බඩු ගන්න තියෙන දැන් ඉෂ්පලයි කියන්න ඕනද නැද්ද නීරස ඵලදායක ඇත්ත කියන්න ඕනේ නීරසයි තමයි ඇත්ත එක පැත්තකින් තව පැත්තකින් ඵලදායකයි නීරස ඵලදායක බොරු කියන්න ඕනද නැද්ද නීරසයි ඵලදායකයි හැබැයි බොරු කියන්න ඕනද नीरस निष्पल एत्त ओने नीरस निष्पल बोरु ओने मने ओने ने में ओने मने नीरस इवर है नी दाट वाट इवर है එහෙමනම් මේකේ දැනගත යුතු කාරණාව තමයි අපි කියනවද නැද්ද කියන එක තීන්දු කරන්නේ යමක් රසවත්ද නැද්ද කියන එක මත නෙවෙයි. ඒ වගේම කිව යුතුද නැද්ද කියලා කියන එක තීන්දු කරන්නේ කියන්නේ ඇත්තද බොරුද කියලා කියන එක මතත් නෙමෙයි. කියන්න අපි නිර්දේශ කරන්නේ ඵලදායකද නැද්ද කියන එක. ඒක නිසා මෙතන ඉන්න මේ පින්වත් පිරිස දැන් කිව්වා මාත් එක්ක කතා කරපු අය කිව්වා ඇත්ත හතරක් නොකිව යුතුයි කියලා. ඇත්ත ඔය අටෙන් හතරක් තියෙන නොකිව යුතු. ඒ හතරම ඇත්ත. ඒ ඇයි නිෂ්පල ඒව හතරක් තියෙනවා. ඒ නිෂ්පල හතර ඇත්ත උනත් බොරු උනත් නොකිව යුතුයි. දෙකක් හෝ හතරක්. නිෂ්පල හතරක් තියෙනවා. ඒකෙන් ඇත්ත හෝ බොරු හෝ දෙකක් හෝ හතරක් තියෙනවා. ඒක හින්දා මීට පස්සේ තේරුම් ගන්න බොරු කියන්න එපා. ඇත්ත වෙච්ච පලියටම කියන්නත් එපා. බොරු නිසාම පමණක් නොකිය ඉන්න ඕනේ නෑ ඵලදායක නෝ. එන මොකද සුභාෂිත වාසී කියලා කියන්නේ? කිව යුත්තේ ඵලදායක දේවල්ය. කිව යුත්තේ ඵලදායක දේවල්ය. පැය හරි. ඇහුන්නේ. ඇහුන්නේ. මොකද පැයකට වඩා කියන්න ඕන කියලා කියන එක නේද? ඒක ඇහුන්නේ නැහැ. ඒ ටික ඇහුන්නේ නැහැ මට. ඒක හින්දා දෙයියනේ නේද? ඔබ මේ උරුළු සුමයි ගාවනේ. එතකොට වීඩියෝ එකේ බලාගත්ත හැකි පැය ගියාද නැද්ද කියලා.
දැන් මෙතන ඉඳලා බෝමිරියේ ගෙදරකට පයින් යන්න පුළුවන් මිනිස්සු කියනවා මට කියන්නලු තව මෙහි ඉඳලා හැතැම්ම 35කට 40කට එහා යන්න ඉන්න මට තව කියන්නලු ඒක හින්දා ඉතාම හොඳින් තේරුම් ගන්න සුභාසිත වාසි කෙනෙක් තව කෙනෙකුට යමක් කියනකොට කාලේ නාස්ති වෙනවා ධනය නාස්ති වෙනවා සමහර විට සිත් රිදවීම වෙන්න පුළුවන් ඒ අතර සිත් සැනසෙන්න පුළුවන් ඒක නිසා කටෙන් එළියට දාන වචනයක් ඵලදායක වෙන්න ඕන නිකරුණේ කතා කර කර ඉන්න එකට මොකද්ද කියන්නේ සම්පප්‍රලාප දොඩවනවා කියනවා ඒ අතර ඉඳ හිට පරුස වචන කියවෙන්න පුළුවන් ඒ අතර මුසාවාදත් කියවෙන්න පුළුවන් නිකරුණේ කාලය කණ්ඩ පුළුවන් ඒකට සිංහලෙන් කියනවා චැට් කරනවා කියලා චැට් කරනවා කියලා ඔව් සිංහලෙන් කියන්නේ චැට් කරනවා කියලා ඒ හින්දා ෆෝන් එක නාස්තිකාර උපකරණයක් කයිය ගහනවා කියන එක කයි වාරු ගහනවා කියන එක නාස්තිකාර ක්‍රියාවක් ඵලදායක නැහැ එන වචනයක් එළියට දානවා නම් වැඩක් ඇති වචනයක් මොනව හරි කරනවා නම් වැඩක් ඇති වැඩක් තේරෙන නේද එහෙනම් මං අර කියාපු එකත් බිත්තිය ගහලා තියාගන්න ඕනේ අර ලේ බිඳුවයි කඳුළු බිඳුවයි දාඩිය බිඳුවයි එක්කව කරලා තමයි කැඳ බිඳුවක් හැදෙන්නේ කියන එක. ඇයි දන්නවද? බත් බෙදලා දුන්නාම භාගයක් කාලා භාගයක් විසි කරනකොට ඒ විසි කරන්නේ බත් නෙමේ. දුප්පතෙකුගේ කඳුළු, අහිංසකයෙකුගේ ලේ, ගොවියෙකුගේ දාඩිය ඒ විසි කරන්නේ. එද කිසි දරුවෙකුට කණ්ඩ බැරි තරම් බෙදන්න එපා. බෙදා පුටික කන්නේ නැතුව විසි කරන්න එපා. එහෙම වෙන්න නම් කණ්ඩ බැරි තරම් දෙන්න එපා. එන නේද? ඒක නාස්තිය. ද කාලය නාස්ති කරන්න එපා, සම්පත් නාස්ති කරන්න එපා, ඉඩ නාස්ති කරන්න එපා. ඉඩ ඉඩ ඔබේ මුළු සමස්ත ගේට තියෙන පර්චස් 7ක් 8ක් 10ක් 15ක් වෙන්න ඇති. ඒකේ කංකුම් ගහක් හරි වවන්න පුළුවන්. ආහාරමය ශාකයක් වවා ගන්න පුළුවන්. ඉතින් ඉඩ නාස්ති කරන්න එපා, කාලේ නාස්ති කරන්න එපා, සම්පත් නාස්ති කරන්න එපා. අපේ පන්සලේ 84000 පහම් පින්කම් නැහැ. 84000ක් හිතේ තියාගෙන එකයි පත්තු කරන්නේ. මේ ගොක්කොල කපන්නේ අපේ ගමේ කවදාක්වත්. ඇයි දන්නවද? ගොක්කොල වලින් සැරසිලි කරනවා තමයි. ගොක් ගොබයක් කපාපුහාම ඒ ගහ අවුරුද්දක් හැදෙන්නේ. ගහ උස යන්නේ ගොක්කොල වලින්. ගොක්කොලේ තමයි පොල් කොලේ වෙලා පොල් අත්ත වෙලා දිරලා වැටෙන්නේ. ඒතර ගොක් ගොබේ පිටින් කපාපුහාම අවුරුද්දක් ගහ බාල වෙනවා. ඒ මැද්දේ තියෙනවා පොල් මලක්. හනසු දෙකක්. ඒකේ අඩුම පොල් ගෙඩි 30ක්. අඩුම පොල් ගෙඩි 30ක්. එතකොට මේ සැරසිලි වලට කපලා ගත්තාම ඒකෙන් ගහට අසාධාරණයක් වෙනවා, රටට ආර්ථික හානියක් වෙනවා. ඒවට වෙන සැරසිලි ගත්තර ගමන්නේ ක්‍රෝටන් කොළ වලින් ඕනතරම් සැරසිලි කළාට කමක් නැහැ. මල් වලින් වෙන දෙයක් කරන්න බැරි හින්දා ඕන මලක් පූජා කළාට කමක් නැහැ. එම නාස්ති කරන්නේ පිරිත් මණ්ඩපවල හදන්නේ පුවක් මල් එල්ලන්න නෙමේ. පුවක් මල් නෙමේගේ දළු එල්ලෙන්නේ ඉසිපතනේ මිගදායේ වනාන්තරයක්. ඒ වනාන්තරයේ මැද්ද කියපු ධම්මචක්ක සූත්‍රයේ හරි රෑ මැද කියන දින්ද තමයි ඒ වනාන්තරයක ස්වභාවයට තමයි දළු එල්ලෙන්නේ. එච්චර ළඟට දළු එල්ලෙනකොට ඒක හරි. එච්චර ළඟට පුවක් මල් එල්ලෙනවද්ද? පුවක් ගහේ මල් එහෙම එල්ලෙන්නේ නැහැ.
එන සුද්ධ හදාපු සංස්කෘතියෙන් තමයි පුවක් මල් සහ පොල් මල් ඒ වගේම ගොක්කොල සැරසිලි ඒගොල්ලෝ තේ නාස්තිකලේ නෑ රබර් නාස්තිකලේ නෑ ඒගොල්ලොන්ට පොල් ඕනේ ඒ හින්දා තේ පොල් රබර් වලින් තේ සහ රබර් ඉතාම හොඳින් සුරක්ෂිත කළා පොල් ගෙනියන්න ඕනේ නැති හින්දා පොල් වලින් ආදායමක් ලබන අපේ පොල් නාස්ති කරන්න කරපු වැඩක් ඒක පොල් ගෙඩියක් බෝමිරිය කීයද කියන්න මම දන්නේ නැහැ අපේ පැත්තේ නම් 60න් උඩ තමයි හැමදාම හැබැයි එහෙම රටක් නෙමේ මේක මේක එහෙම රටක් නෙමේ දැන් කීයද පොල් ගෙඩියක් කීයයි ආන් ඒක ඇහුන්නේ මට එතකොට ඒක හින්දා එහෙම උනේ අර හින්දා පොල් තෙල් කියන්නේ ආර්ථික නිෂ්පාදනයක්නේ ඒ වයින් එකක් පත්තු කරපුවාම ඇති පොල් තෙල් කියන්නේ ආර්ථික භෝගයක් පොල් කියන්නේ ආර්ථික භෝගයක් කිරි කියන්නේ ආර්ථික නිෂ්පාදනයක් ආගම් කටයුතු කරනකොට නාස්ති කරන්න අයිතියක් නැහැ පල්ලියට ගිහින් බලන්න පල්ලියේ තියෙන පොල් තොරක් පූජා විවරණකොට පොල් පාවිච්චි කර ගන්නවා එහෙම නැත්නම් ප්ලාස්ටික් බෝතල් තොරන් නැත්නම් තැඹිලි තොරන් නැත්නම් අන්නාසි තොරන් මෙච්චර කියලා නාස්තියක් නේ ඒව හොඳට තේරුම් අරගන්න ඌමනයි පෑයකට වඩා කියන්න කියපු හින්දා මං කිව්වේ විනාඩි දෙකක් තුනක් වැඩි වෙන්න ඒක හින්දා මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලත් පින්ඵලය අපේ ආනන්ද මහත්තයාට අත්පත් වේවා සුබ උපන් දිනක් වේවා තුනුරුවන් සරණ දෙවි රැකවරණ වේවා කියලා සාදු කියමු ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත චිරං රක්ඛන්තු මං පරන්ති අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිච්ඡතු